හරි අපි අද ඉලක්ක ප්‍රශ්න පත්‍ර 10 ප්‍රශ්න පත්‍ර කට්ලේ 8 දෙක පත්‍රය තමයි සාකච්ඡා කරන්න සූදානම් වෙන්නේ. පහත් සඳහන් ඡේදය හොඳින් කියවන්න කියලා අපිට කියනවා. එක්තරා රාත්‍රියක මේ 4 වසර පුතේත් එක්කනේ කඳු මුදුන් වලට ඉහළින් වැහි වලාකුළු එක්රාසී වන්නට විය. අහස ගුගුරුවමින් ධාරානිපාත වැසි ඇද හැලෙන්න පටන් ගත්තේ. අගල් දිය පහරවල් උතුරුමින් මහගස් මුලින් උදුරා දමමින් ජලය ගලා යන්නට විය. කළුගල් පර්වතයේ විශාල කොටසක් බිඳ දමින් කැඩී ගිය ගලු ගලක් පටුමාවත හරස් කරමින් අඳුරේම තෙත පොළොව මත පතිත වී එහි රැඳුනි. වැහි වලාකුළු ඒකරාශී වූයේ කොහෙද? කොහෙද? කඳු මුදුන් වලට ඉහළින්. කඳු මුදුන් වලට ඉහළින්. ඔව් ඒක තමයි උත්තරේ. සර් රාත්‍රියක කඳු මුදුන් වලට ඉහළින් බැරිද? එතකොට කොහෙද කිව්වම පුතේ රාත්‍රිය කියන වචනෙත් එක්ක ගැළපීමක් නැහැ නේද? අපි ස්ථානෙනේ අහන්නේ. ඒ හින්දා එක්තරා රාත්‍රියක හරි රාත්‍රිය කියන වචනේ ඇතුළත් කළ යුතු නැහැ. අපිට ලියන්න වෙන්නේ අර මේක විතරයි. කඳු මුදුන් වලට ඉහළින්. එතන ඉහළින් සර් කඳු මුදුන් වලට විතරක් බැරිද? නෑ නේ පුතේ. කොහෙද කියලා කිව්වම කඳු මුදුන් වලට නෙවෙයි කඳු මුදුන් වලට ඉහළින්. ඒතර සම්පූර්ණ නෑ නේද උත්තරේ. එතන ඉහළලා යන්න මුරුද? කඳු මුදුන් වලට ඉහළින්. මෙතන මම හිතන්නේ වෙන උත්තර අපිට කිහිපයකට යන්න බැරි වෙනවා. එක උත්තරයයි ගන්න වෙන්නේ. ඒ කියන්නේ පිළිතුර නිශ්චිතවම ගන්න පුළුවන්. ලේසියෙන්ම ගන්න පුළුවන්. කඳු මුදුන් වලට ඉහළින්. ලේසි උත්තරයක් එහන්නේ. ඊළඟ ප්‍රශ්නේ. ධාරානිපාත වැසි ඇදහැල්ලේ කොහෙද? අහස ගුගුරුවමින්. කෙසේදනේ? ධාරානිපාත වැසි ඇදහැල්ලේ කෙසේද? අහස ගුගුරුවමින්. අහස ගුගුරුවමින්. අහස ගුගුරුවමින්. අහස ගුගුරුවමින් තමයි ධාරානිපාත වැසි ඇදහැල්ලේ. කෙසේද කියලා අහන්නේ? අහස ගුගුරුවමින්. ජලය ගලා ගිය ආකාරය. දිය අගල් දිය පාරවල් උතුරුවමින්. අගල් දිය පහරවල් උතුරවමින් මහගස් උදුරා දමමින්. මහගස් මුලින් උදුරා දමමින්. උදුරා දමමින් නෙවෙයි. අගල් උදුරා දමමින් බැරිද? බෑ පුතේ. මුලින් උදුරා කියන ඒ වචනේ අඩු කරන්න බෑ. අවශ්‍යතාවයක් නැහැනේ අපි මේ වචනේ අඩු කරන්නේ නේද? අගල් දිය පාරවල් උතුරුවමින් මහගස් මුලින් උදුරා දමමින්. සර් කියන්න පුතේ. ඔය තියෙන්නේ අංක 3 යටින් තව තියෙනවනේ හිතනක්. ඔය ඒකටම තියෙන එකක්ද? ඔව් ඒ කියන්නේ මේක තුන්වෙනි එක. ලියන්න දැන් මම මේ කෙටියෙන් ලිව්වට මගේ මෙතන මම මේ ටයිප් කරන අකුරු පොඩිනේ. හැබැයි ඔයාලා ලියන්න ගියාම පුතේ මේ රූල් ටික මදි ඔයාලට ලියන්න. අනිවාර්යයෙන්ම ඇටුවලා තෝනි මේ. ඒ හින්දා තමයි වැඩිපුර රූල් තියෙන්නේ. ඒක ඔයා ලිව්වද නැද්ද කියලා ප්‍රශ්නයක් නැහැ. අගල් දිය පාරවල් උතුරුවමින් මහා ගස් මුලින් උදුරා දම්මේ. ගොඩක් අයට යට රූල් අවශ්‍ය වෙන්නද ලියන්න. සර් මහගස් මුලින් උදුරා දමමින්. මේ ඉස්සරහ කැලලත් ඕනේ සම්පූර්ණ උත්තරය ඕනි. ඒකේ අහන්නේ ජලය ගලා ගිය ආකාරය දක්වන්න. ඒතර මේකේ තියෙනවා ජලය ගලා යන්නට විය. ඒතර මේ වාක්‍ය ජලය ගලා යන්නට විය කියලා. ඒතර මේ ආකාරනේ මේ තියෙන්නේ. අපිට අර සම්පූර්ණ එක ලියන්න වෙනවා. කැඩී ගිය කළු ගලට සිදු වූයේ කුමක්ද? පටුමාවත හරස් කරමින් අඳුරේම තෙත පොළොව මත පතිත වී එහි රැඳුනි. ඒක තමයි ලියන්න වෙන්නේ. පටු මාවත හරස් කරමින්. සර් පටුමාවත හරස් කරමින් අඳුරේම තෙත පොළොව මත පතිත වී එහි රැඳීම. පුළුවන්. පටුමාවත හරස් කරමින් අඳුරේම තෙත පොළොව මත පතිත වී එහි රැඳුනි. පුළුවන්. අවසාන වචනේ රැඳුනි මේ රැඳීමේ එක කමක් නැහැ.
අඳුරේම තෙත සර්, පොළොව මත සර් කියන පුතේ. පටුමාවත හරස් කරමින් තෙත පොළව මතට පතිත වීම බැරිද? අඩුයිනේ. අඳුරේම කියන කතාව. අඳුරේම තියෙනවා සර්. තෙත පොළොව අඳුරේම මත පතිත පටුමාවත. වීම. හා කමන්නේ. ඒ කියන්නේ එහි රැඳුණු කියතාව නැතුව පතිත වීම විතරක් ලියලා. ඔව් සර්. ඒක එච්චර ගැටලුවක් නැහැ. මම මේකේ තිබ්බ උත්තරේම ලියනවා. මේ එතන ලොකු ගැටලුවක් නැහැ. මේ මෙතන නම් අවසානයේ වෙනස් කිරීම රැඳීම මේ විදි පිළිතුරක් කියන පටුමාව තරස් කරමින් අඳුරේම තෙත පොළොව මත පතිත වී එහි රැඳුනි. මේක මෙහෙම නැත්තම් පතිත වීම එහි රැඳීම මේ අවසාන වෙනස් වෙන්න පුළුවන්. අර සම්පූර්ණ කොටස ලියන්න වෙනවා අපි. හරි අපි යන් යට ප්‍රශ්නෙට. තව ප්‍රශ්න දෙකක් තියෙනවනේ ඒකේ. පළල් මාර්ගය යන විරුද්ධාර්ථ පදේ. පටුමාවත දීලා තියෙන්නේ අපිට. පටුමාවත. පටුමාවත. පටු මාර්ගය බෑ පුතේ ඡේද තියෙන එක ලිපැලියන්. මාර්ගය කියලා තියෙනවද? නෑ. නෑ. එතන දීලා තියෙන පළල් මාර්ගය. හරි මාර්ගයේ බව ඇත්ත. නෑ හරි මාර්ගයේ බව ඇත්ත. මාර්ගයට එනම් පළල් මාර්ගය නම් අපිට මේක හිතලා ලියන්න තිබුණා නම් මේකට මේ පටු මාර්ගය හරි හිතලා ලියන්න තිබුණා නම්. හැබැයි මේකේ තියෙන ඡේදේ තියෙන පටු මාවත කියලානේ. එහෙනම් අපිට අර හිතලා ලියන එක පැත්තක තියලා ඡේදයෙන් උපුටාගෙන ලියන්න වෙනවා පටු මාවත කියලා. එන්න පටු මාවත තමයි උත්තරේ. වෙන එකක් බෑ. නේද? සංඥක අක්ෂරයක් සහිත අතීත කාල ක්‍රියාපදයක්. වැඳුරුනේ නේ? ඇඳුනි. වැඳුනි. සංඥක අක්ෂරයක් සහිතයි අතීත කාල එකක් තමයි වැඳුනි. ඊළඟට මම ලකුණු 6ක් ওই දෙකට තියෙනවා. ඉරියැඳි පදයේ අතිශීමත යෙදී හැකි කොටස දී ඇති පිළිතුරු යටින් තෝරා යටින් ඉරක් අඳින්න. සඳලි හා නෙතුම් කවි ඔබතේ එක්වනින් අහන්න. කවි නිර්මාණ වලට බොහෝ දක්ෂය. ඔව්හු කවි නිර්මාණ කළහ කියලා කියනවා. එතකොට ඔව්හු පදේ තමයි ඉරියදින්නේ. ඒක ඒක වචන උක්ත පදයක් නෙවෙයි පුතේ. එහෙනම් ඔහු තමයි ඒක වචන ඔව්හු බහුවචන. බහුවචන අනුක්තයකුත් නෙවෙයි. ඔව්හු කියන්නේ බහුවචන උක්ත පදයක්. පිළිතුරු අංක 3. ලිඛිත භාෂාවට කියන්නේ පුතේ හයි වෙන එකට උත්තරේ කියන්න හැකිද? වැඳුනි. වැඳුනි කියලා තමයි ආවේ. ලිඛිත භාෂාවට ආවොත් වෙනස් වෙන්නේ නැහැ මුල. ගායකයා සින්දුවක් කියන එක ඒව වෙනස් වෙන්නේ නැහැ. සින්දුවක් මෙහෙම දීලා තියෙන්නේ අපි ඒ විදිහට කියනවානේ බහුවචනයට හරවා ලියන්න කියලා. ඒක කියුවේ නෑනේ. බහුවචනයට හරවා ලිඛිත බසින් ලියන්න කියලා. තියෙන ඒකේ ලිඛිත බසින් කියන එක විතරයි කළු කරලා තියෙන්නේ. එහෙනම් ගායකයෝ ඔයාට අවස්ථාව තියෙනවා සින්දු කියලා ලියන්න. සින්දුවක් කියන එකත් එච්චර ගැටලුවක් නෑ. දැන් මෙතන කියලා නෑ සියලු ඒවා බහුවචන හරවන්න කියලා. සින්දුවක් කමක් නෑ. එහෙම නැත්තම් මේක පොඩ්ඩක් ගීත කියලා වගේ වෙනස් වුණා නම් සින්දු කියලා කිව්වත් කමක් නෑ. මේ අර ඒක නිකන් කතික භාෂාව වචනයක් වගේ අදහසක් එන හින්දා ගැටලුවක් නෑ ඒක. මං ගීත නැත්තම් ගීත ඒ විදිහට ගීත කියලා ලියන්නත් පුළුවන් නේ. පුළුවන්. සින්දුවක් දැන් කතා කරන භාෂාවේ වචනයන් නම් ලිඛිත භාෂාවට හරවන්න වෙනවා.
හැබැයි ඉතින් අර සින්දුවක් කියන වචනේ ඉතින් ලොකු කතා කරන භාෂාවක් කියලා නෑ. ඒක ගැටලුවක් නෑ එකම ලියුවෙන එක. හැබැයි වඩා හොඳයි ගීත වගේ ලියනවා. ගීතයක් දෙකම කමක් නෑ. අපිට විශේෂයෙන් කියලා නෑ බහුවචනට හරවදින් බහුවචනට හරවන්න විතරයි කියලා තියෙන්නේ. කියනවා කියන එක නම් සාමාන්‍යයෙන් ඉතින් කියයි ගයයි කියන එක ඉතින් දෙකම කමක් නෑ ඉතින්. කියනවා කියනවට වඩා මෙතන හොඳයි ගයති ගයයි නෙවෙයි ගයති. වඩා හොඳයි ගයති. ලිඛිත භාෂාවට හරවින්දා කියති කිව්වත් කමක් නෑ ඉතින්. සර් ගායකයෝ ගීත කියති බැරිද? ඔව් කමක් නෑ එතන ඒක ගැටලුවක් නෑ. මොකද කියනවා කියලානේ තියෙන්නේ. එහෙනම් ඉතින් ගයනවා කියලා දෙන්න තිබුණා අපිට. නේද? කියති හරිනේ සර්. කියති හරි. ඒක මට කියති කියන එක කියන්න බෑනේ. ඒක මට ලිඛිත නෙවෙයි කියලා කියන්න බෑනේ. හැබැයි මෙතන වෙනස් වුණා නම් සර් ගායකයෝ සින්දු කියති කියලා ලියන්න බැරිද? පුළුවන්. ගායකයෝ සින්දු කියති. වෙන අපි පොඩ්ඩක් අර වෙනස් කරා. සින්දු කියන එක ගීත දැම්මා කියනවා කියන එක නිකන් ගයති. සින්දු ගායනා කරනවා කියන අදහසත් එක්ක ඒක වෙනස් කරා. මොකද බහුවචනට හරවා ලිඛිත භාෂාවෙන් ලියන්න කියලා අපිට කියද්දී පොඩි අයිතියක් තියෙනවා වෙනස් කරගන්න. හැබැයි බොහෝ වෙලාවට අපි කියන්නේ අර වෙනස් වෙන්නේ අවසාන ක්‍රියාපදේ විතරයි කියලා. ඔය එහෙම තමයි. හැබැයි මැද සමහර කතා කරන භාෂාවේ වචන තිබුණොත් ඒවත් වෙනස් වෙන අවස්ථා තියෙනවා. හරි. ගායකයෝ සින්දු කියති කියලා කියන්න පුළුවන් කියන යතය. තිත්තිරි මත ලියන්න තියෙන. එහෙනම් ඉරි අඳින්න බෑ ලියන්නම වෙනවා. ගොයම සරුසාරයි පැල ගොයම එහෙනම් ලයන්න මුද්දජ. පැල ගොයම. මේ පැල කියන්නේ එන්නේ පැල. සඳකඩ පහන ලයන්න මුද්දජ. විස්මිත නිර්මාණයක්ලු. භාෂාවක් වශයෙන් ඉංග්‍රීසි අන්තර්ජාතික භාෂාවක් වශයෙන් භාෂාව සයන්න මුර්ධජ නේද? භාෂාවක් වශයෙන් ඉංග්‍රීසි බහුලව භාවිතා වේ. ඊළඟට කෙලි යුගල පදය සෙල්ලම් පිටිනේ පිටි වතු පිටි පිටි වතු පිටි ලකුණු දෙකයි. ඉරියන්දි පදයේ වාක්‍යයේදී ඇති ආකාරයේ වරහන් තුලින් තෝරා ලේඛකයා පාඨකයන් සමග සංවාදයේ යෙදී. ඒතර පාඨකයන් කියන්නේ අනුක්ත ස්වරූපයන්නේ. වාක්‍යයේ කොටස් තුනයිනේ පුතේ. ප්‍රධාන කොටස් තුනයි. උක්තය, කර්මය, ආඛ්‍යාතය. එහෙම නැත්නම් ඒකට ක්‍රියාපද කියලා කියනවා. මේකේ ලේඛකයා තමයි උක්ත පදය. යෙදෙයි කියන එක තමයි පුතේ ආඛ්‍යාත පදේ නැත්නම් ක්‍රියාපදේ. මේ දෙකට යටත් වෙන සංවාදයේ කියන කර්මය. එතකොට මෙතන තව එකක් එකතු වෙලා තියෙනවා. පාඨකයන් කියන අනුක්ත පදේ. කියන්නේ ක්‍රියාව කරන කෙනාට අමතරව තව කට්ටිය ඉන්නවා නම් ඒ අය අනුක්ත ස්වරූපෙන් තමයි සාමාන්‍ය අපි තියන්නේ. ක්‍රියාව කිරීමට අදාළ එහෙනම් පාඨකයන් කියන්නේ බොහෝ වෙලාවට මේ අල්නා යන්න පොඩි ඉංග්‍රීසිකුත් ගන්න පුළුවන්. ඒක අනුක්ත පදයක්. ගල් කුල මහ පෞරක් ලෙස තිබුණේ. ගල් කුල තිබුණේ මොකද්ද? ගල් කුල මේක තමයි පුතේ උක්ත පදේ. හරිනේ? මේක තමයි උක්තේ. ගල් කුල මහ පෞරක් ලෙස තිබුණේ. ගොවියා හිමිදිරියේ කුඹරට ගියේය. මේක තමයි පුතේ ආඛ්‍යාතය. ආඛ්‍යාතය නැත්නම් ක්‍රියාපදේ. ක්‍රියාව කියලා කියනවනේ අපි ආඛ්‍යාතය. හරි. ඊළඟට කිරෙන් පිසූ කල කිරිබත් කහ යදු කල කහබත් ඊට පස්සේ දියෙන් පිසූ කල දියබත් දියෙන් පිසූ කලද දියෙන් තැනූ කල නෙවෙයිද? නෑ සර් දියෙන් පිසූ කල
පිසු කල කලලා යන්න දන්තජනේ දියබා එක ලකුණයිනේ ශිල්ප යන්නට සමාන පදේ තමයි ශාස්ත්‍රයනේ පාඨශාලාව කියන්නේ පාසලට ලේඛනය කියන්නේ ලියපු පොත්පත් වලට වගේ දේවල් ලේඛනනේ දීලා තියෙන ඒවා මුවාට ස්ත්‍රීලිංග පදය මුව දේනුව කියන එක පාවිච්චි වෙන්නේ බොහෝලාට සිංහයට තමයි සිංහ දේනුව යහළුවා යෙහෙලියලා යන්න මුර්ධජ යෙහෙලිය යහළුවා යෙහෙලිය මට හත්වෙනියට පිළිතුර කියන්නකෝ හතරට හත්වෙනියකට මේ තියෙන දියෙන් පිසු කල දිය බල පේන්නේ නැද්ද මේක උඩ තියෙනවා සර් දියෙන් පිස්සු කළ දියබත් කලමනාකරණය වැරදියට ලියලා තියෙනවා ඕකේ සර් අර දෙවනි නයන මූර්තිජ නරෙන්නේ දෙවෙනි අයන විතරක් නෙවෙයිනේ පළවෙනි නයනත් වෙනවා පළවෙනි අයනත් වෙන්නේ කලමනා කල කරපු ඉවර ඒවා ඒ කියන්නේ කරන දේවල්නේ එහෙනම් කල කියන අදහස්ලා යන මුර්ධජ කාලය තමයි ලයන දන්තජ වෙන්නේ කාලය කලමනා කලමනාකරණයනේ මනා කරණය රයන්නට පස්සේ නයන මුර්ධජ හින්දා එතන නයන මුර්ධජ කලමනාකරණය මෙම කවියට වඩාත් ගැලපෙන පදය අපගේ මිතුරෝ කියනවා එතකොට ගෙදර මිදුලේ ගස්වැල් තමයිනේ ගස්වැල් අපගේ මිතුරෝ ගෙදර මිදුලේ අපේ සගයෝ පොල් තල්ගස් උසමිතුරෝ සල්ගස් සෙවනේ සගයෝ ගස්වැල් කාෆෙන්ටනේ වඩු කාර්මිකයා මොකද වඩු කාර්මිකයා වැරදිද සර් නෑ වඩු කාර්මිකයා කමන්නේ වඩුවා වඩු කාර්මිකයා ඒ දෙකම කියනවනේ ලැඩ වඩු වැඩ කරන්න ඉනිමග කියද්දින් නයන්න නම් මුර්ධජ නයන මූර්ති ඉනිමග ගයන්න සර් ඉනිමග කියද්දි ගයන්න සංඥකය නෙවෙයිද ගයන්න සංඥකේ තමයි එන්නේ මෙතන නම් ඉච්චර නොසලකා ලකුණු දාන්න මේ ඉංග්‍රීසි වචනයක් එන්නා ඉනිමග කියද්දි ගයන්න සංඥකේ මම මතක් කරේ එකයි මේ ශිෂ්‍යත්වයේදී ආවා ඉනි කියන එකේ දෙකක් තියෙනවා පුතේ ඉනි දෙකක් එකක් වැටට ගහන ඉන්න එක ඉන්න පුතේ නයන දන්තජ ඉනි මග දැන් ඔය අපි නගින ඉනි මගේ නම් නයන මුර්ධජ හරි ඊළඟට එක් රූපයට ගැලපෙන වචනේ ඉංග්‍රීසි අකුරෙන්ම ලියන්න කියලා අපිට කියන්නේ. නිවසක් තියෙන්නේ නේ. අපි නිවසට කියන්නේ මොකද්ද? නිවසක් කියන්නේ මේක. house මේක නිවසක් කියන අදහසත් එක්ක house කියලා කියන්න පුළුවන් කෙනෙක්ට තව කෙනෙක්ට කියන්න පුළුවන් නෑ මේ මගේ ගෙදර කියලා. එතකොට අපි පාවිච්චි වෙන්නේ home කියලා නේ. මේ දෙකම ඉතින් මට උත්තර විදියට පිළිගන්න වෙනවා. house කියන්නේ ගෙදරටනේ.
මේක කුරුළු කූඩුවක්. Nest. nest Nest. nest කූඩුව. N-E-S-T. ඔව්. this is a coin. මේක මෙය කාසියක්. Sir, මේ කාසියක් හරි නේද sir? මේ කාසියක්, මෙය කාසියක්, මේක කාසියක්. කාසියක් මොකද්ද? මේ කාසියක් මේ තියෙන්නේ කාසියක්. this is a coin. ඔව් පුළුවන්. I am watching the television. මම රූපවාහිනිය නරඹමින් සිටිමි. මම රූපවාහිනිය බලන ගමින් සිටිනවා. මම රූපවාහිනිය I කියන්නේ පුතේ බලන ගමින් සිටිනවා. බලන ගමින් තමයි. රූපවාහිනිය බලමින් සිටිනවා. බලමින් සිටිනවා. සර් මම රූපවාහිනිය නරඹනවා. පුළුවන්. වර්තමාන කාල වාක්‍ය පුළුවන්. මම රූපවාහිනිය නරඹමින් සිටිමි. මම රූපවාහිනිය බලමින් සිටිමි. මම රූපවාහිනිය බලනවා. කතා කරන භාෂාව කියලා එතන ගැටලුවක් ඉන්නේ නේ. එනක්කු ඔරු තම්බි ඉරුක්කිරාර්. මට මල්ලි කෙනෙක් ඉන්නවා. එතන අර ඔරු තම්බි කියලා කියවෙනවා. ඒක පොඩ්ඩක් අනිත් පැත්තට ලියන්න ඕන නම් අතේ තියාගන්න. මල්ලි ඔය දෙකම දැන් ඔතන මට මට එක්ක මල්ලි කෙනෙක් ඉන්නවා. ඒත් කමන්නේ. එතන වඩා නිවැරදි අදහස් මල්ලි කෙනෙක් ඉන්නවා කියන එක. අරකට කමන්නේ. මට මල්ලි කෙනෙක් ඉන්නවා. අඹ වලට අපි කියනවා මාම්පලම් නේ. ලයන්න මුර්ධජ කියලා ගැටලුවක් නෑ එතන. මාම්පලම්. දැන්මත් ගැටලුවක් නෑ. මෙතන පටලවලා තියෙන ගණන් ටික අපි හොඳේ 10 ස්ථානයේ 4 මම ඒ 4 10 ස්ථානට ලිව්වා 100 ස්ථානයේ 1 එතනට ලිව්වා 1 ස්ථානයේ 5 ඔන්න දැන් නිවැරදි කරගත්තා දහස ස්ථානයේ 8 8135 තමයි තියෙන්නේ නැත්තම් මේ එක දිගටම 4158 ලියන්න එපා සර් මට මල්ලියෙක් ඉන්නවා බැරිද අර උඩ එකට පුළුවන් මට මල්ලියෙක් ඉන්නවා සර් 17 ප්‍රශ්න මං කියන්නම් මං ගනිදු ඔව් කියන්න පාචක සඳහන් කොට්ටු වල ඇති ඉලක්කම් ඇසුරෙන් පිළිතුරු සපයන්න කියලා තියෙනවා සර් ඒ කොටුවෙන් කුඩාම සංඛ්‍යාවක් B කොටුවෙන් විශාලම සංඛ්‍යාවක් C කොටුවෙන් ඕනෑම සංඛ්‍යාවක් ගැන සැදිය හැකි විශාලම සංඛ්‍යාව ලියන්න කියලා තියෙනවා. ඒ කොටුවෙන් අපි දෙක ඉලක්කම් ගෙන B කොටුව 3 අරගෙන 8 අරගෙන B එකෙන් ගන්න ඕනේ 8 හරි C එකෙන් ගන්නවා 5 ඕන ඉලක්කමක් ගන්න කියලා තියෙනවා සර්. හරි එහෙනම් 852 පුළුවන්. එකෙන් 6 නේ. හරි 872 කලබල නැතුව ඉන්න. 800 ගෙන සෑදිය හැකි විශාල සංඛ්‍යාව. මේකෙන් අරගෙන යහන්නේ. C ඕනෑම සංඛ්‍යාව 862ක් පුළුවන්. තවත් පුළුවන්. 802 පුළුවන්. 812ක් පුළුවන් නේ. 812ක් පුළුවන්. 862 මම ලිව්වා. 802ක් පුළුවන්. සර් 280 බැරිද? බෑ 280 ලියන්නේ කොහොමද? දැන් ආයෙ තේරුම් ගන්න. A කොටුවෙන් කුඩා සංඛ්‍යාව දෙක තෝරගත්තා. B කොටුවෙන්
විශාල මේක 8 තෝරගත්තා. c කොටුවෙන් ඕනෑම සංඛ්‍යාවක් ගන්න. මේ 2යි 8ත් එක බිඳුව ගන්න, 2යි 8ත් එක 6 ගන්න, 2යි 8ත් එක 5 ගන්න, 2යි 8ත් එක 1 ගන්න. කැමති එකක් ගන්න. එතනින් සෑදිය හැකි විශාල සංඛ්‍යාව මොන එක තේරුවත් පුතේ? විශාල සංඛ්‍යාව විතර ගන්න වෙන්නේ අපිට. එතනින් සෑදිය හැකි විශාල සංඛ්‍යාවනේ. එහෙනම් මම මෙන්න මෙතන පොඩි වෙනසක් කරන්නම්. ඉන්නේ චූටි වෙන වැරද්දක් තියෙනවා. චූටි වැරද්දක් තියෙනවා. මේ දෙක පුළුවන්. එහෙම නැත්නම් ඔයා ලියනවා නම් 821 ලියන්න ඕනේ නේද? විශාල සංඛ්‍යාවනේ කියන්නේ. 821. එහෙම නැත්නම් 820 ලියන්න. සර් 820 ලියන්න පාන්නේ. ඔව් 821යි 820යි පුළුවන්. 802යි 812යි ලියන්න බෑ. ඒතර විශාල සංඛ්‍යාවක් හදලා නැහැ. ඔය හතර පුළුවන්. ඔය හතරෙන් එකයි. මම හතරම ලිව්වේ එක එක ඒවා ගන්න පුළුවන්. කැමති සංඛ්‍යාවක් ගන්න පුළුවන් මේකේ. හරිනේ ගැටලුවක් නැහැ නේද? මේ උත්තර හතර තමයි ඉන්නේ. හතරෙන් එකක් ලියන්න. ABC AB හා C කොටු වලින් ඉලක්කම් එක එක සෑදිය හැකි ඉලක්කම් තුනේ කුඩාම සංඛ්‍යාව ලියන්න කියලා තියෙනවා සර්. ඊට පස්සේ A කොටුවෙන් 2 අරගෙන B කොටුවෙන් 3 අරගෙන C කොටුවෙන් 1 අරගෙන ඊට පස්සේ 231 එතනට එන්නේ. C කොටුවෙන් බිඳුව ගන්න පුළුවන්. නේද? එක ගන්න. ඔව් සර් බිඳුව ගන්න පුළුවන් නේ. ගන්න පුළුවන් C කොටුවේ. ඔව් සර්. 203 ගන්න පුළුවන්. බිඳුව ගන්න පුළුවන්. ඉලක්කම් තුනම පාවිච්චි කරන්න ඉන්න මම A කොටුවෙන් 2 තෝර ගන්නවා, B කොටුවෙන් 3 තෝර ගන්නවා, C කොටුවෙන් බිඳුව තෝර ගන්නවා. එක ගන්න ඕනේ නැහැ. 231 වැරදිද සර්? මොකද්ද මේ දෙවෙනි එකටද? ඔය උත්තරේ විතරයි ඉන්නේ. 203 තමයි ඔයකින් හදන්න පුළුවන් කුඩාම සංඛ්‍යාව. ඒ කියන්නේ මෙතනින් තෝරගන්න වෙන්නේ මේ දෙක. මෙතනින් 3. මෙතනින් බිඳුව. ඔන්න ඔය ටික එක තමයි අපි වැඩේ කරන්න වෙන්නේ. ඔය ටිකෙන් සෑදියේ කුඩා සංඛ්‍යාව මට කියන්නකෝ. ඔය එතනින් සෑදියේ කුඩා සංඛ්‍යාව. ඕකෙන් බිඳු ඉස්සර දාන්න බෑ. 203. හරිනේ? හරි සර්. 203 තමයි එන්නේ. පාසලක ප්‍රධාන ශාලාවේ ආසන 972ක් ඉන් 15ක් ප්‍රධාන අමුත්තන් සදාවෙන් කර තියෙනවලු. අනෙක් පුටුවල මේ වෙනටත් ප්‍රේක්ෂකව 287ක් ඉඳගෙන ඉන්නවලු. තව ඉතිරි කියලා අහනවා. එන්න 287යි 15 එකතු කරාම පුතේ 302ක්. 670යි 972න් මං අඩු කරනවා 302ක්. මං 302ක් කියලා ගත්තේ 287යි 15යි එකතු කළා. 302ක් අඩු කළොත් ඔව් 670ක් එනවා. එහෙම නැත්නම් මට පුළුවන් කෙලින්ම 972න් 287ක් අඩු කරන්න. ඒන උත්තරින් 15ක් අඩු කරන්න. නැත්නම් මේ 15යි 287 එකතු කරලා 972න් අඩු කරන්න පුළුවන්. 670යි. පොල්ගෙඩි 16කින් 4න් 3ක් යන පුතේ බෙදනවා 4න් 4යි 3න් ගුණ කරනවා. 4 3 12යි 12යි. 12යි සම්මිතික අක්ෂ සියල්ල අඳින්නලු. ඔයාලා කඩේරි වලින් අඳින්න. හා සර්. මට ඉතින් කඩේරි නැත මෙතන. එහෙමනම් ඉතින් ඉරි අර කෑලි කෑලි ගහන්න වෙනවා. මෙච්චරයි එන්නේ පුතේ කඩේරි වලින් අදින්න. දීර්ඝ බෙදීමේ ක්‍රමයට බෙදා 1යි ඊළඟට එක්වරක් 5යි පස්සරක් එක 5යි ඉතිරි 1යි ගත්ත 8 මෙතනට 18 18ට 5වා 3යි පස්සරක් 3 15යි ඉතිරි 3යි 34ට 5වා 6යි 6යි චුට්ටක් දැන් අර ඔයාලා 6යි 6 5 30යි 34න් 30ක් අඩු කරාම 4යි ඉතිරි 4යි
136යි ඉතිරි 4යි. එහෙනම් මෙතන ආයෙ ලියන්න වෙනවා. පිළිතුරු ලබා ගන්න. මේකත් බෙදලා කරලා මේ විදිහට පිළිවෙල තියෙනවා. සර් අරකේ අර 18ට වෙනකම් විතරයි බෙදලා තියෙන්නේ. එතකොට ලකුණු දෙන්නේ නැද්ද? ඒ කියන්නේ මේ මෙතන අර 18 කියන්නේ තියෙන්නේ. අන්න එතෙන්ට එනකම් විතරයි බෙදලා තියෙන්නේ. ඒකට ලකුණු දෙන්නේ නැද්ද බෙදලා තිබ්බේ නැති වුණා? ඔයා මේක බෙදලා මෙතන උත්තරේ ලියවද? ඔව් සර්. ඒකට එක ලකුණක් දාගන්න. බෙදීමේට ලකුණු දෙකයි. ඒතකොට මේ ලකුණු දෙකම නැති වෙනවා. මෙහෙමනේ අපිට කියන දීර්ඝ බෙදීමේ ක්‍රමයට බෙදා පිළිතුරු ලබා ගන්න. පැහැදිලිව කියන බෙදන්න කියලා. දැන් මෙහෙමනේ නිකම්ම අපිට ප්‍රශ්නයක් දීලා මෙතන පිළිතුරු ලියන්න කිව්වොත් පුතේ ඔයා කටු වැඩේ කොලේ බෙදලා ලියන්නේ. ඒතර මෙතන කටු වැඩේ මෙතන කරන්න කියලා දීලා තියෙනවා. ඒතර මේක අභ්‍යාසයක්. ඔයා අනිවාර්යෙන් මේක භාගෙන් නතර කරන්න බෑ. මේක මෙතන එක කෑල්ලක්වත් අඩු වෙන්න බෑ. සම්පූර්ණ මේ බෙදීම සම්පූර්ණයෙන්ම තියෙන්නේ. ඒතර මම මේකට මේ බෙදීම එක ටික ලොකු එකක් නේ. ඒකට ලකුණු දෙකක් දෙනවා මේකට එකක් දෙනවා. ලකුණු තුනක් වෙන්න. ඒතර ඔයා මේක ලියලා නම් එක ලකුණ දාගන්න මේ ලකුණු දෙක දෙන්න විදිහක් නැත. භාගෙන් නතර කරනවා. අනිවාර්යයෙන්ම ඉවර කරන්නම බෙදන්න ඕනේ. ඒක ඉල්ලලා තියෙනවනේ අපිට. ඒතර ප්‍රශ්නේ භාගයට කරලා තමයි තියෙන්නේ. සම්පූර්ණම කරන්න වෙනවා. බෝතලයක ලීටර 5යි භාගයක් ජල ප්‍රමාණයක් අපතේ ගිය අතර තවත් 1200 ප්‍රමාණයක් භාවිත ගන්න ඉතුරු ප්‍රමාණය. භාගය කියන්නේ පුතේ ලීටර 5න් 2.5ක් නේ. නේද? 5 දෙකට බෙදුවොත් 2.5යිනේ. ඔව් සර්. එහෙනම් ඉතුරුනේ 2.500යි. ඒ 2.500න් අඩු කරමු 1275. 2.500න් 1275ක් කියන්නේ 500න් 275ක් 225යි දෙකෙන් එකක් එකයි. එකයි L 225 ml. එහෙම නැත්තම් 1000 පුළුවන්. 1225 ml කියලා පුළුවන්. ඒ කියන්නේ මෙතන ml තිබ්බේ හින්දා ml වලින් ලියලත් ඇති. ඒක ගැටලුවක් නැහැ. අපිට කියලා නැහැනේ. කිව්වොත් ඒ අදාළ එකෙන් ලියන්න වෙනවා. නැත්තම් ඕන එකකින් ලියන්න පුළුවන්. ඕනනම් තව මේක සිංහලෙන් ලියන්න පුළුවන්. මිලිලීටර් කියලා ඉස්සරහින් දාලා ලියන්න පුළුවන්. බ්‍රහස්පතින්දා දිනේ පොත් 1240 සිකුරාදා 2378ක් සතියන්තයේ දිනයන් වන සෙන්සුරාදා දිනේ 3326ක් ඉරිදා 4786ක් සතියේ දින දෙකට වඩා සතියන්ත දිනවල. එහෙනම් මේ දෙකේ එකතුව ගන්න වෙනවා ඉස්සෙල්ලා. මේ දෙකේ එකතුව මම මෙතන මැදින් ලියන්නම් 8.8යි ඊළඟට 7යි 4යි 11න් එකක් ඉතිරි 1යි 3යි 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 6යි 2යි 1යි 3යි. එතන 3318ක් තියෙනවා. ඊළඟට මේ දෙකේ ඉරිදා දෙකේ 6 6 12න් 2 1යි ඒකත් එක 9යි 9යි 2යි 11න් එකක් ඉතිරි. ඒකත් එක මෙතන 8යි 8යි 3යි 11න් එකක් ඉතිරි. ඒකත් එක 5යි 5යි 3යි 8යි. දැන් මට 8112යි මේ දෙක අතර වෙනස තමයි ලියන්න වෙන්නේ. වෙනස කියද්දී 8කින් උඩ එක 2කින් 8ක් බැරි හින්දා 12න් 8ක් 4යි බිඳුවයි ඉතිරි. බිඳුවෙන් බෑ එහා පැත්තෙන් ගත්තම 10යි 10න් එකක් 9යි. ඉතිරි බිඳුවයි බිඳුවෙන් බෑ එහා පැත්තෙන් ගත්තම 10යි 10න් 3ක් 7යි. ඉතිරි 7යි 7න් 3ක් 4යි. 4794 තමයි එන්නේ. වැරදුනාද කොහේ හරි මට? නැහැ සර්. ඔව් වැරදුනා. මෙතන වැරදුනානේ. 10 මෙතන 11න් එකක් ඉතිරි. ඒක මෙතන 7නේ පුතේ. ඔව් එතන මම වැරද්දුවා. කවුරුත් කිව්වේ නෑ ඒක. 7. එතකොට මෙතන 7 නෙමෙයි 6 එන්නේ. සෝරි.
6 ඉන්නේ එතනට. මම වෙනම ලියන්න. 3618 ඉන්නේ. 3618ක් අඩු කරනවා කියන්නේ මෙතන අපි ආවොත් නම් හදමු. මොකද උනේ කියලා බලලා. මෙතන තුන ගත්තේ නෑ මම එකතු කරලා දෙන්න. එහෙනම් මේ උත්තරෙත් වැරදෙනවා. මේකෙන් 360 කියන මිනිස්සු තව 300ක් අඩු වෙන්න ඕනේ. ඒක 4494යි නේ. මොකද තමයි එන්නේ. මෙතන ආයෙ බලමු 8.8 මේක කටුකලයක ලියාගත්තා නම් හරි. අර මෙහෙම එකතු කරන්න කියන දා වරදින්නේ. 7යි 4යි 11න් එකක් ඉතිරි. මෙතන 1යි 3යි 4යි 6යි. ඔව් 6 එන්නේ. එමනම් මේක හරි එකතුව. මේකෙන් මේක අඩු කළොත් 4494ක් එනවා. හරිනේ ලේසි ඉතින්. ලේසි කියන්නේ ගණන් දෙකක් තියෙනවා. මේ දෙක එකතු කරන්න ඕනද මේ දෙක තුනක් තියෙනවානේ. මේ දෙක එකතු කරන්නත් ඕනේ. මේකෙන් මේක අඩු කරන්නත් ඕනේ. ගණන් තුනක් තිබුණා. වෙන වෙනම කටුකොලේ හැදුණා නම් හරියන උත්තරේ. පත්තරේ මිටියේ බර ග්‍රෑම් වලින් මේ කිලෝනේ දෙක අතරමැද කියලා හිතමුනේ. ග්‍රෑම් 2500යි. ග්‍රෑම් වලින් දක්වන්න කිව්වම පුතේ අනිවාර්යෙන්ම ග්‍රෑම් ලියන්න වෙනවා. සිංගල් ලියනවා නම් ඉස්සරහින් ග්‍රෑම් දාලා ලියන්න වෙනවා. මේකේ මුහුණත් කීයද? 2යි. දාර 2යි. ඒ දෙකම වක්‍ර දාර. මෙන්න මේ දෙක මේකයි මේකයි මෙහා පැත්තේ එකයි දාර වක්‍ර දාර මුහුණත් වෙන්නේ මෙන්න මේ මුහුණතයි එහා පැත්තේ තියෙන මුහුණතයි. මේ මැද එක ඍජු මේ මුහුණතක් නෙමෙයි ඍජු පුෂ්ඨයක් නෙමෙයි වක්‍ර පුෂ්ඨයක් මැද එක. මුහුණත් දෙකයි දාර දෙකයි. ඒතර ලකුණු දෙකයි මෙතන මේකෙත් දෙකයි. මෙතන ග්‍රෑම් කියලා ඕන ලියන්න. සිංහලෙන් පත්‍ර මිටියේ බර 2500යි ග්‍රෑම් හරිද? ඔය දෙක තමයි මම ලියලා තියෙන්නේ. 23ට උත්තරේ ඊයද? මට ප්‍රශ්න අංකේ පේන්නේ නැහැ බලන්න වෙනවා 23 කියන්නේ මොකද්ද කියලා. 4494 ආවේනේ. මෙහෙම ලියන්න පුළුවන්. ග්‍රෑම් 2500 කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් 2500යි G. එච්චරයි වෙන උත්තර නැහැ. 2500 ලියන්න බෑ. සර් 22ට උත්තරේ කියන්නකෝ. 1250 ml එහෙම නැත්නම් 1L 1225 ml එහෙම නැත්නම් 1L 225 ml. සර් ඔය කියන්නේ පුතේ. සිලින්ඩරේට දාරේ නෑනේ. තියෙනවා. thank you sir. මේ තියෙන්නේ සිලින්ඩරයක වක්‍ර ධාරයක්. සිලින්ඩරයට වක්‍ර ධාර දෙකක් තියෙනවා. මේ එක. මේක ධාරයක් තමයි පුතේ. ඒක හැබැයි වක්‍ර ධාරයක්. හරිනේ? මේ ඉතුරු ධාරේ. අපි නිකන් මේක පේනවා කියලා ගත්තොත් නේද? මෙහෙම රවුමට එනවනේ එක. දෙන්නේ නැහැ ලස්සන රවුමට. මේ ධාරය. මේ දෙක තමයි පුතේ සිලින්ඩරේ ධාර දෙක. ඒක වක්‍ර ධාර දෙකක් තියෙනවා. සරල ධාර නෙවෙයි. තිරස් බව. මයින් මේකට කියන්නේ මොකද්ද කියලා අපි කියන්නේ ලෙවලය ස්ප්‍රීතු ලෙවලය. ස්ප්‍රීතු ලෙවලය කියලා කියන්න පුළුවන්. ලෙවලයනේ. ලෙවලය වැරදිද? ලෙවලය. නැත්නම් ස්ප්‍රීතු ලෙවලය. ඊළඟට මෙදීගත් පෑන් 12යි නම් මෙතන ප්‍රමාණය 12යි කියලා ලියන්න වෙනවා අපිට. එකක් 25යි ගානේ නම් 25ව 4ක් 100යි. සර් ඒකට රුපියල් 300යි. 300ක් එනවා. 25ව 12ක් 25ව 10ක් 250යි 300ක් එනවා. මකන වල වටිනාකම 150යි නම් මෙතන අපි 150 ලියා ගන්න. එකක් 10යි නේ. එතකොට 150 10න් බෙදුවම එන්නේ 15යි.
15යි sir. 10න් බෙදුවම 15ක් එනවනේ. ඊළඟට එහෙනම් මෙතන 15 ලියන්න ඕනේ. මේකත් එකතු කරන්න ඕනේ. කොයි ලියුවත් කමන්නේ. කැන්සල් ඊළඟට කියනවා පෑන්ස් 15යි කියලා. කැන්සල් එතකොට 8 වරක් 15 120යි. 8 වරක් 15 රුපියල් 120යි. රුපියල් 120ක් එනවා. එහෙනම් මුළු එකතුව 570යි. මෙතන ලේසි සතනෙ එන්නේ. ඒක දැම්මා. ඔය මෙතන 70යි 570යි එන්නේ. ලකුණු 7ක් කියන්නේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. ඔය හිස්තැන් 7ක් තියෙනවා. හිස්තැන් 4 ලකුණු 7ක් දීලා තියෙනවා. හයවරක් 7 42යි. හයවරක් 7 6 වරක් 42යි. ඊළඟට අතන හිස්තැනෙන් බිඳුවක් දාලා 6 වරක් 4 24යි. ඊළඟට බිඳු දෙකක් දාන්න ඕනේ සර්. බිඳු දෙකක් දානවා කියන්නේ 6 වරක් 40 තමයි ගන්නෙ. ඊළඟට 6 වරක් 800 තමයි ගුණ කරන්නේ. එහෙනම් අපි අර බිඳු දෙකක් දාන්න. බිඳු දෙකක් දාලා 6 වරක් 8 40. 6 වරක් 8 48යි. ඒ කියන්නේ 4800යි. 4800යි. මුළු එකතුව 5082යි. 5082යි. ඔව්. මෙතන බිඳුව එන්නේ ඉස්සරහට ගියා. මට ඒක නෙමෙයි තේරෙන්නේ නැහනේ. හරි. අපි කතා කරමු මේ මොකද්ද කියන්නේ. ප්‍රතේ මෙහෙමයි. ගුණ කරනකොට නිවැරදි ක්‍රමයේ ඕක අපි මෙහෙමනේ කරන්නේ. අපි කරන්නේ 6 වරක් 7 42න් 2 4ක් ඉතිරි 6 වරක් 4 එහෙම ලියන්නේ. මේ කරලා තියෙන මොකුත් නෙවෙයි පුතේ. මේ සංඛ්‍යාව වෙන් කරගත්තු 840 කියන එක ඔයා දන්නවා සාමාන්‍ය මේක එන්නේ 800 එකතු කිරීම 40 එකතු කිරීම 7නේ. විදුවලියුවත් එහෙමනේ එන්නේ. මේ තියෙන්නේ එහෙමනේ. එතකොට මේ 6 7න් ගුණ කරාම 42යි කියලා පළවෙනි රූලේ ලියාගත්තා. දෙවෙනි රූලේ අපි කරන්නේ 6 ගුණ කරන්නේ පුතේ 4ෙන් නෙවෙයි 40. එහෙනම් 6 වරක් 40 240. ඒක ඉතාල ලේසික මේකට පුළුවන්. බිඳුව දැන් 40ට බිඳුව 1යිනේ. ඒ බිඳුව අගට දාලා 6 වරක් 4 ඉස්සරහින් ලියන්න පුළුවන් 240 කියලා ලියන්න පුළුවන් ලේසියෙන්. ඊළඟට තුන්වෙනි එක පුතේ 6 වරක් 800 ගුණ කරන්න ඕනේ. 6 වරක් 800 ගුණ කරන එක ලේසි. 800 බිඳුව දෙක අගට දැම්මා. 6 වරක් 8 ගුණ කරලා ඉස්සරහින් ලිව්වා 48. දැන් 15ට එකතු කරා. ඔක තමයි ගුණ කිරීමේ ක්‍රමය සිලබස් එකේ උගන්වන ක්‍රමය. ඉතින් අපි ඔක කෙටි කරගෙන 6 වරක් 42න් 2 4ක් ඉතිරි 6 වරක් 4 24න් 24යි අතන ආපු එකත් එක්ක 4ක් ඉතුරුනානේ 8 ලියාගත්තා. ඊළඟට 6 වරක් 8 ලියාගත්ත ඉතුරු දෙකක් ඉතිරි 6 වරක් 8 48යි අර ආපු දෙකත් එක්ක 50යි. මෙහෙම ලියනවනේ අපි. එහෙම හදා ගන්න පුළුවන්. මේක තමයි ක්‍රමය. හරිනේ. දැන් පැහැදිලිද? ගුණ කරපු විදිය. මෙම රූපේ බෙදා ඇති සමාන කොටස් ගන්න 2යි 4යි 6යි 8යි 10යි. 10යි. සරල දෙයක් ඇහුවේ. ඊළඟට පාට කළ කොටස් ගන්න කීයද? 2යි. පාට නොකළ ප්‍රමාණයේ භාගයක් විදියට 10න් 8යි. 8යි.